Hi guys, අපි යන් Coca-Cola වලට. අද යාළුවනේ කොකා කෝලා එකේ ඉන්නේ ඔන්න දැන් අපි අද මේක ෆැක්ටරි විසිට් එක ගන්න. ආ ෆැක්ටරි විසිට් එකක් කරලා දැන් මේ යන ගමන් ෆොටෝ ගන්න දුව දැන්. ඈ අපි ඩ්‍රින්ක් එකක් ගන්න යනවා. ඔයාට මොනවද කියන්නේ? මට කියන්න මුකුත්ම නෑ. මුකුත්ම නෑ බඩගිනි. Shahrukh Khan वाली मार दो एक बार। If you're feeling like you need a little bit of company, you met me. ඔයාලම දැන් අපි ෆොටෝ ගහන ගමන් ඉන්නේ. මෙන්න ඉන්න සෙට් එක. එක එක තමයි. තව ඉදි වැඩි නෑ ඔය ඉන්නේ ඔය ඉන්නේ ඔය ඉන්නේ අපේ පාප මිතුරු සෙට් එක. එක්කෙනෙක් අඩු. ආව් එක්කෙනෙක් අන්න අර දොරෙන් එළියට ගියා දැන්. එක්සෑම් එකක් කියලා ගියා බොරු ඈ කොල්ලා බලන්න ගියේ. බොරු බොරු. එහෙනම් ෆොටෝ ගහලා ඉවරයි නේ? බස් එක එනකන් ඉන්නේ බස් එක ආවා අපි ගියා. Say hi guys. A few moments later. පටන් ගන්න තියෙන්නේ. මේ අපේ ඇඩ් එකක් දාන්න වැඩි. මේ අපේ කිස් හරි මේ විදිහට අපි ඕපන් කරනවා. ඊට පස්සේ ඉස්සෙල්ලාම දාන්න මේ. මොනවද දෙන්නේ? මම පෙන්නන්නම්. මේක කරලා දෙන්න. චේන්ජ්. චේන්ජ් නෙමෙයි බං චාර්ජ් චාර්ජ් කොහොමද? ජීවන නම කියන්න. පෙට්ටි කියන්න එපා. නෑ. හරි චාර්ජ් චාර්ජ් චාර්ජ්. නෑ චාර්ජ් එක දාන්න එපා චාර්ජ් එක. තියෙනවා මොනවද දාන්නේ? චාර්ජ් එක පොඩ්ඩක් රතු පාටයි නේ. අපි මුලින්ම සුදු මේක දාමුකෝ. මේක ඉන්න ඉන්න. මේ තමයි මම මුලින්ම දාන්න මම මේක. ඔයා ඔක කරගන්න. මේ තමයි මේක තමයි ස්ප්‍රයිට් හරිද? මේක මේ බෝතලය. Yes බෝතලේ. බට් මේකේ මොකවත් නෑ ස්ප්‍රයිට් හරිද? මේ බෝතලේ. අහිම් බෑ මේක චුට්ටක් තියෙනවා. මේක මූඩිය ගලවලා. දැන් මේකක් තියෙනවා චුට්ටක් තියෙනවා කියන එක. කමක් නෑ. මේ තමයි අපේ ඕ නෑ බලන්න. කෑ ගහන්න කෑ ගහන්න එපා බං. මේක මේක තමයි ඊළඟ අර බලන්නකෝ. මේක තමයි අපේ ෆස්ට් ෆ්ලේවර් එක. හරිද? මේක මොකද්ද? මොකද්ද ෆස්ට් ෆ්ලේවර් එක? ෆැන්ටා. මේ අපි ෆැන්ටා ක්‍රීම් සෝඩා. ඒ වුණාට අපිට ඕක ගන්න පුළුවන් කලර් එක අඩු කරන්න. දැන් සුදු එකට ඔක දැම්මා කියලා පාට එන්නේ නෑනේ. සුදු නෑ මේකේ මොකවත්. ඕක හදලා පෙන්නන්න මොනවද නෑ කියලා. ඊයේ මොකවත් නෑ. ඒ වුණාට අපි මේකෙන් දාමු මේක දාමු මේක දාමු. කරන්න දෙයක් නෑ. ඒක වැඩි මේක දාමු. මේක චාර්ජ් මෙන්න මෙහෙම අර ඒක අපේ නෑ බං කාටවත්. හරිද මේක චාර්ජ්. පොඩි සවුන්ඩ් එකක්. සද්දය ආවා. මොකද්ද ආයි පාරක්? අපි මේක ආයි පාරක් සද්ද. බෑ ටිකක් වෙලා ගිහිල්ලානේ සද්දය ඔයා ඒක වහලා ගන්න මං චූස් කරන්න. ඔන්න. පොඩ්ඩක් ඉන්න චූස් ගන්න. එන්න. හිමීට කුඩයයි. හරිද? දැන් අපි මේකෙන් දාන්න යන්නේ මිලිලීටර් 20ක්. ටොනික් තියෙනවා බං. ටොනික් අනේ එතකොට කට ගන්නත් මදි. ඕක ආ ඔව්නේ මදිනේ. දැන් අපි ඉඳපන් ඉඳපන් හැමෝටම බොන්න පුළුවන් ගානට. හරිද? මෙන්න මේක දැන්. තව චුට්ටක්. ෆිල්ටර් එකේ එක්ස්පෙරිමන්ට්. ඔහේ. හරිද? එක්ස්පෙරිමන්ට් කරලා ඉවරයි, චාර්ජ් එක ඉවරයි. අපි දැන් මේ පාට වැඩි එකෙන් යන්න යන්නේ. ඊට පස්සේ පාට නෑ එහෙම වැඩි එකක් නෑ මට හිතෙන එක. නෑ මං කියන්න අපි ඕක පොඩ්ඩක් ලයිට් කරලා එමු. මේක පෝටෙලෝ. ආ දැන් ඊට පස්සේ ෆැන්ටා පොඩ්ඩක් දාලා ඉන්න. ඔව්, ලයිට් කරලා එමු. ෆැන්ටා. හරිද? ෆැන්ටා මේක ඔරෙන්ජ් ෆ්ලේවර් එක. ඔරෙන්ජ් හරිද? ෆ්ලේවර් තමයි බං ෆැන්ටා කොහොමද තියෙන්නේ? ඇයි දැන් මේ ෆැන්ටා එක ඔරෙන්ජ් ෆ්ලේවර් නෙවෙයිනේ ක්‍රීම් සෝඩා. ආ ඔව් ඒක වෙන්නේ. කො මොකද්ද කිව්වේ කසුනේ? මේ වෙනස්. හරි. ආ ජූස් කියනවා. අන්න ජූස් කියනවා. ආයි පාරක් ආයි පාරක් ආයි පාරක්. වීඩියෝ උන්නේ. ඔන්න මේක ෆැන්ටා. හරිද? ඔන්න. මුඩි අරින් ජූස් කර. ඔන්න. පොඩ්ඩක් ජූස් එක කලින් ගියා. දැන් මේක මෙච්චරයිනේ. කිසි වෙනසක් නෑ වගේ. හරි හරිද? දැන් බීලා ඔක පොඩ්ඩක් බීලා බලමු. පොඩ්ඩක් බීලා බලමු. අනේ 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 ඊයා. මට මූඩියක් ඕනේ මූඩිය. හරි, හරි. මූඩි භාගයක් මූඩි පොඩ්ඩක් රහ බලන්න මූඩි භාගයක්. අනේ ඉන්නවකෝ. පොඩ්ඩක් බලහන්. ඒ වුණාට මොනවා වෙයිද දන්නේ නෑ. නෑ නෑ අනේ. ඔව් මූඩි භාගයක්. අඩෝ ඒක රහක් දන්නේ නෑ. තියපන් මෙතනින් මූඩිය. තියෙනවද? තාම ටොපියක් කෑවා. හරි. හරිද? දැන් ඊට පස්සේ අපි දාන්න යන්නේ පෝටෙලෝ එක. නෑ මේක දාන්න. අනේ තියපන්කෝ. ඕන් සද්ද දැන් ඕන. අය පාර අහස් කවුරු යනවා. කඩවල දාන කැඩුවේ. එත් කොයිම නම් චූස් ගන්නවා අහස් කවුරු වගේ.